ඉතින් සුබ දවසක් කියලා ඉතින් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඒ වගේම තමයි සෝවන් බොක්සින් YouTube channel එකට ඔයාලා හැමෝම අද තායිවාන් කියලා පිළිගන්න. ඉතින් අදත් මම ඔන්න ඔයත් එක්ක කතා කරන්න යොදාගත්තේ සල්ලි හම්බ කරන්න පුළුවන් මෙතඩ් එකක් ගැන කතා කරන්න තමයි අදත් මම මේ වීඩියෝ එක යොදාගත්තේ. ඉතින් ගොඩක් අය ඇත්තම කියනකොට Facebook එකේ ඒවම තමයි Instagram වල වගේ post බලවල ඇත්තම කියනවා උඩට පල්ලෙහාට යනවානේ. ඉතින් මෙන්න මේ කාලේ යොදවන්න පුළුවන් නම් පොඩි සල්ලි හම්බ කරන්න පුළුවන් මෙතඩ් එකකට ඇත්තම කියනකොට ඔයාලට මාසෙකට පොඩි ගාණක් එහෙම නැත්නම් සාමාන්‍ය මුදලක් ඇත්තම කියනවා ඔයාලට earn කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මේ වගේ methods පාවිච්චි කරොත්. ඉතින් ගොඩක් දෙනා අහපු ප්‍රශ්නයක් තමයි ගේම්ස් ප්ලේ කරලා ඒවම තමයි පොඩි සර්විස් වගේ දේවල් කරලා ඇත්තම කියනවනම් සල්ලි හම්බ කරන්න පුළුවන්ද කියලා ඇත්තම කියනවා මගෙන් ගොඩාක් දෙනා ඇහුවා. ඉතින් ඒ අයට හොඳම සොලියුෂන් එකක් විදිහට තමයි අද මම මෙන්න මේ වීඩියෝ එක නිර්මාණය කරන්න සූදානම් කරගත්තේ. ඉතින් ඇත්තම කියනවනම් ඔයාලා හම්බ කරන සල්ලි ටික ඇත්තම කියනවනම් ඔයාලට ඔයාගේ PayPal account එකට එහෙම නැත්නම් ඔයාලගේ Faucet Pay account එකට එහෙම නැත්නම් ඔයාගේ Binance account එකට උනත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඇත්තම කියනවනම් මම නම් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ PayPal හරහා ඔයාලට ශ්‍රී ලංකාවට මුදල් දාගන්න පුළුවන් නම් ඇත්තම කියනවනම් ඔයාලට ගොඩාක්ම වටිනවා. එම නැත්නම් ඔයාලට ක්‍රිප්ටෝකරන්සි විදියට ඔයාලට Faucet Pay account එකට ගන්න පුළුවන් නම් ඒකත් ඔයාලට ගොඩක්ම වටිනවා. ඉතින් එහෙම වුණොත් ඉතින් ඔයාලගේ සල්ලි ටික ඇත්තම කියනවනම් ඔයාලගේ බැංකුවට උනත් ඉක්මනින්ම ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් අපි මුලින්ම අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. මෙන්න මේකේ වැඩ කරන්නේ ඒ වගේම තමයි මේකේ account එකක් ඉක්මනින්ම ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා අපි එරක් මුලින්ම කතා කරමු. රයිට්, ඉතින් අද මම ඔයත් එක්ක කතා කරන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ free cash කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද මේ හැම දෙයක්ම දැන් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පළවෙනි description box එක බැලුවොත් ඇත්තම කියනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන් link එක. එහෙම නැත්නම් මගේ referral link එකත් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් එතනට ගියත් ඔයාලට පුළුවන් ඉක්මනින්ම මෙන්න මේ free cash වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම මැසේජ් එකකුත් මම කමෙන්ට් එකකුත් මම පින් කළා තියන්නම්. එතනනුත් ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්, අපි බලමු කොහොමද කියලා මෙන්න මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා සල්ලි උපයන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකට ආව ගමන්ම ඇත්තෙන්ම කියනවා නම් free cash logo එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මේකේ Trustpilot එකේ ඇත්තම කියනවා හොඳ reviews අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව දෙන. ඉතින් ඔයාලා Trustpilot එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක කොහොමද මොන වගේ වෙබ්සයිට් එකක්ද එහෙම නැත්නම් සල්ලි ගෙවන වෙබ්සයිට් එකක්ද කියලා හොඳට තහවුරු කරගෙන වැඩ පටන් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්, ඉතින් අපි මුලින්ම බලමු sign up වෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන sign up button එක මම මේ විදිහට press කරනවා. press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ email එකක් ලබා දෙන්න තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ email එක ලබා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ strong password එකක් ලබා දෙන්න පුළුවන් හැකියාව දෙන්න. ඉතින් මේකට capital letters, simple letters වගේම ඔයාලට symbols මේ හැමදේම පාවිච්චි කරලා අංක 8ක එහෙම නැත්නම් letters 8ක characters 8ක password එකක් ඔයා හරියටම ලබා දෙන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන ටික් එක ලබා දෙන්න. ටික් එක ලබා දීලා ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන sign up කියන බටන් එක press කරන්න. ඉතින් ඒ විදිහට press කරාට පස්සේ ඔයාගේ email එකට mail එකක් එනවා. මෙන්න මේ mail එක ඔයා confirm කරගත්තට පස්සේ ඔයාගේ account එක එහෙම නැත්නම් free cash account එක ඔයාගේ ඒක කන්ෆර්ම් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්, ඉතින් දැන් මම මගේ account එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ මම හදාගත්ත account එකට මම මෙන්න මේ විදිහට sign up වෙන්න. ඊට පස්සේ මම මගේ password එක මම මේ විදිහට type කරගන්නවා. රයිට්, ඉතින් මම මෙන්න මේ විදිහට මම sign in වෙනවා. sign in වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ වෙබ්සයිට් එක ඕපන් වෙන්නේ. ඉතින් ඇත්තම කියනවා නම් ඔයා මගේ referral link එකෙන් ගියන් පස්සේ ඔයාලට පුළුවන් $0.5ක gift එකකුත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒකත් අමතක කරන්න එපා කියන ගමන්ම ඒ වගේම තමයි මෙතනදී උඩින්ම අපිට බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ free cash application එක ඔයාගේ ෆෝන් එකට එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එකට එහෙම නැත්නම් Apple ෆෝන් එකකට වුණත් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තොත් විතරයි ඔයාලට මෙන්න මේ විදිහට ගේම්ස් ඔයාලට ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් සාමාන්‍ය සර්විස් සේව කරනවා නම් ඔයාලට ඩෙස්ක්ටොප් එකකින් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයා ගේම්ස් ප්ලේ කරනවා නම් ඔයාලට ගේම්ස් ප්ලේ කරන්න වෙන්නේ ෆෝන් එක යූස් කරලා තමයි. එහෙම නැත්නම් ඇත්තම කියනවා නම් ඩෙස්ක්ටොප් එකකින් ඔයා මේව කරනවා ඔයාලට එමුලේටර් එකක් දාගන්න වෙනවා. එමුලේටර් එකක් දාගත්තට පස්සේ තමයි
ඔයාට මෙන්න මේ වැඩේ ලස්සනට ඩෙස්ක්ටොප් එක හරහා කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. රයිට්, ඉතින් ඔයාට මෙන්න මෙතන on වලට ගියාට පස්සේ මෙතන උඩින්ම පෙන්නනවා මෙයාලගේ Windows වලට සපෝට් කරනවා, ඒ වගේම iOS වලට සපෝට් කරනවා, ඒ වගේම තමයි Android වලට සපෝට් කරනවා කියලා කියලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන featured offers වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ games play කරාට පස්සේ ඔයාට මෙන්න මේ තරම් ප්‍රමාණයක් ඇත්තම කියනවා නම් මුදල් earn කරගන්න පුළුවන් හැකියාව. ඉතින් මේ games ටික විතරක් නෙවෙයි තියෙන්නේ, ඇත්තම කියනවා නම් ගොඩාක් games තියෙනවා ඔයාට play කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි පාර්ට්නර්ස්ලා මෙයාලගේ මෙතනදී පෙන්නුම් කරලා දීලා තියෙනවා. ඒ වගේම තමයි සර්විස් ලබා දෙන පාර්ට්නර්ස්ලාත් මෙතනදී අපට පෙන්නුම් කරලා දීලා තියෙනවා. රයිට්, ඉතින් අපි බලමු කොහොමද කියලා මෙන්න මේ වෙබ්සයිට් එකේ කොහොමද වැඩ කරන්න කියලා. ඉතින් මෙතනට ගියාට පස්සේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් ප්‍රොෆයිල් එක. ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් හැකියාව. ඉතින් මේ වෙනකොට මම ඇත්තම කියනවා නම් Magnet Miner කියන ගේම් එක මම ප්ලේ කරලා ඇත්තම කියනවා නම් $0.2ක් ඇත්තම කියනවා මම earn කරලා තියෙනවා. ඉතින් ඒක මාස 5කට කලින්. ඉතින් ඒ වගේම තමයි coin dose කියන ගේම් එක මම ප්ලේ කරලා තියෙනවා. ඉතින් මේ ගේම් එක ප්ලේ කරාට පස්සේ මට $0.22ක ප්‍රමාණයක් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකම තමයි ඇත්තම කියනවා මෙතන තියෙන 0.46 මේ වෙනකොට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි දැන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වුණානේ ඇත්තම කියනවා නම් මේකේ සල්ලි earn කරන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තම කියනවා නම් මේකෙදි games play කරලා ඇත්තම service කරලා ඔයාලට සල්ලි උපය ගන්න පුළුවන් හැකියාව දෙන. ඉතින් ඇත්තම කියනවා නම් මම මේක ටෙස්ටින් එකට විතරයි මම කරලා බලුවේ. ඒ වුණාට මේකේ සල්ලි ගෙවීම් හරියටම සිද්ධ වෙන වෙබ්සයිට් එකක්. රයිට්, ඉතින් මම මේ විදියට යනවා මගේ earning වලට. earning වලට ගියාට පස්සේ ඔන්න ආට ඔය විදිහට තමයි dashboard එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මෙතන offers වලට යන්න. offers වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් games මේ වෙනකොට ඔයාලට 579ක් මේ වෙනකොට available වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ games 579ම ඔයාලට පුළුවන් නම් play කරන්න. ඔයාලට පුළුවන් හොඳ income එකක් ලබා ගන්න පුළුවන් හැකියාව දෙන. ඉතින් මේකේ high payments ලබා දෙන games තියෙන. ඉතින් ඇත්තම කියනවා නම් මෙන්න මෙතන C block කියන වෙබ්සයිට් C block කියන ගේම් එක ප්ලේ කරලා $10ක ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන Vegas Casino කියන ගේම් එකක් තියෙනවා. මෙන්න මේ ගේම් එක ප්ලේ කරන් පස්සේ ඔයාලට $25ක ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි high payments ලබා දෙන ගොඩක් games තියෙනවා. ඉතින් ඔයාලට මේවා ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා ප්ලේ කරොත් ඔයාලට පුළුවන් හොඳ ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් මාසෙ අන්තිමේට. ඉතින් ඒ විදිහට ඔයා කටයුතු කරන්න අමතක කරන්න එපා. රයිට්, ඉතින් ඊට පස්සේ apps වලට යන්න පුළුවන්. apps වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේ apps ටික ඔයාලට ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඔයාලට මේ තියෙන ටාස්ක් ටිකක් තියෙනවා. මේ ටාස්ක් එක කරාට පස්සේ ඇත්තම කියනවා නම් මෙයාලගේ මේ ප්‍රමාණය ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් get Alibaba application open and test it කියලා තියෙනවා. ඉතින් මේ ස්ටෙප් එක ඔයා follow up කරොත් ඔයාලට පුළුවන් මෙන්න මේ $0.19ක ප්‍රමාණය ඔයාලට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ විදියට මේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරලත් ඔයාලට සල්ලි උපයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි quizzes වලට ගියාට පස්සේ quiz එකකට ගියාට පස්සේ ඉතින් මේ විදියට quiz අහලා තියෙනවා. ඉතින් මේ quizzes වලට ඔයා questions වලට ඇත්තම කියනවා නම් ඔයා උත්තර සපයනවා නම් ඔයාලට පුළුවන් මේ විදියට 20 questions තියෙන්නේ. ඇත්තම කියනවා CCI score ඒ වගේම තමයි received reward කියලා තියෙනවා. ඉතින් මේ quiz වලට answers ලබා දුන්නොත් ඔයාලට පුළුවන් ඇත්තම කියනවා නම් මේ රිවෝඩ් එක ගන්න පුළුවන් හැකියාව දෙන. ඉතින් මම දැන් ඩෙස්ක්ටොප් එකකින් මම මේක රෙකෝඩ් කරන නිසා ඇත්තම කියනවා නම් මට මෙතනට යන්න දෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ඇත්තම කියනවා නම් ෆෝන් එකෙන් මගේ Android ෆෝන් එකෙන් මම මේක ප්ලේ කරලා ඉතින් එතකොට ඔයාලට තහවුරු කරගන්න පුළුවන් හැකියාව දෙනවා. ඉතින් ඒ වගේම තමයි කැසිනෝ ප්ලේ කරනවා නම් ඔයාලට මේ විදිහට කැසිනෝ වර්ග 40ක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට කැසිනෝ වර්ග බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මම දැන් ඔයාලට පෙන්නන්නම් මගේ ස්ක්‍රීන් එක. එහෙම නැත්නම් මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ලබා දීලා මෙන්න මේ ගේම් එක. එහෙම නැත්නම් මෙන්න මේ C block කියන වෙබ්සයිට් එක දෙනවනේ. එහෙම නැත්නම් ගේම් එක. මෙන්න මේ ගේම් එක ප්ලේ කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතනදී ඔයාලට $10ක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඒ වගේම තමයි මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යෙන් කියවන්න අමතක කරන්න එපා. ඉතින් ප්ලේ කරන්න කියලා තියෙනවා. ඒ වගේම තමයි complete all tasks within 30 days වලින් ඔයා මේක සම්පූර්ණ කරන්න ඕන. new users only කියලා තමයි තියෙන්නේ. ඉතින් අලුත් users ලට තමයි මෙන්න මේ ගේම් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන පල්ලෙහින් බලා ගන්න පුළුවන් රිවෝඩ්ස් ලබා දෙන විදිය. ඉතින් මෙතනදී ලෙවල් 10ට ගියොත් ඔයාලට 0.16ක ප්‍රමාණයක් ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ලෙවල් 15ට, ඒ වගේම තමයි ලෙවල් 20ට, ඒ වගේම 25ට, 30, 40ට ගියාට පස්සේ ඇත්තම කියනවා ඔයාලට ඩොලර් 4ක ප්‍රමාණයක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ ටික ඔයා අරගත්තයි කියලා කියන්නේ මෙන්න මේ ඩොලර් 10 සම්පූර්ණ වෙලා තියෙන්නේ. ඉතින් මේක දින 30ක් ඇතුළත ඔයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට කරවොත් ඔයාට ඩොලර් 10ක ප්‍රමාණය ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක ඇත්තෙන්ම කියනවා නම් ගොඩාක් ලේසි ගේම් එකක්. ඉතින් මේ ගේම් එක ඔයාට ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මම ඔයාට දැන් පෙන්නන්න මෙන්න මේ ගේම් එක ප්ලේ කරන විදිහ. රයිට්, ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් මගේ ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් ඔන්න ওই විදිහට ඕපන් වෙලා තියෙනවා ෆ්‍රී කෑෂ් ඇප්ලිකේෂන් එක. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන මෙතන C block කියන ගේම් එක උඩ මේ විදිහට ප්‍රෙස් කරගන්න. ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ටාස්ක් ටික. ඉතින් මම ටාස්ක් ටික මම කලින් ඔයාට කියලා දුන්නා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන මෙතන earn කියන බටන් එක මේ විදිහට කොළ පාට බටන් එක මේ විදිහට ප්‍රෙස් කරගන්න. ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාව කෙලින්ම රීඩිරෙක්ට් වෙනවා. ඇත්තම කියනවා නම් Play Store එකට. ඉතින් මම මේ වෙලාවේදී ඇත්තම කියනවා නම් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා තමයි මේ විදිහට අපට පෙන්වන්නේ. එහෙම නැත්නම් මම වෙන ගේම් එකක් මම ඔයාලට පෙන්වන්නම්. එතකොට මේක කෙලින්ම රීඩිරෙක්ට් වෙන්නේ ඇත්තම කියනවා නම් Play Store එකට තමයි. දැක්කනේ? ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ හරහා මේ ගේම්ස් අරගෙන ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. රයිට්, ඉතින් මම දැන් යන්නේ මෙන්න මේ විදිහට Play Store එකට. ඉතින් මේ විදිහට මම C block කියන ගේම් එක මම මේ විදිහට අරගත්තා. අරගත්තට පස්සේ මම මේ විදිහට play කියන බටන් එක මේ විදිහට ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ගේම් එක ඕපන් වෙන්නේ කොහොමද කියලා. ඉතින් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න නම් ඔන්න ඔයාලට හෑන්ඩ්ෆෝන් නැත්නම් හෙඩ්ෆෝන් එක පාවිච්චි කරන්නයි කියලා තියෙනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තමයි ගේම් එක වැටෙන්නේ. ඉතින් මම සාමාන්‍ය පොඩි ප්‍රමාණයක් මම ප්ලේ කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම මේ ටික ඉතුරු ටිකත් මම මේ විදිහට කම්ප්ලීට් කරගන්නම්. ඉතින් මේ විදිහට තමයි ඇත්තෙන්ම කියනවා නම් මේ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක් පහසුවෙන් ඇත්තෙන්ම කියනවා නම් මේ ගේම් එක ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඕනම කෙනෙක්ට ඕනම විදිහකට ඇත්තෙන්ම කියනවා නම් ගොඩාක් ලේසියෙන් මේ ගේම් එක ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් දැක්කනේ අන්න මේ විදිහට මේකේ බ්ලොක්ස් ටික කඩලා අයින් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට බ්ලොක්ස් ටික කඩනවට ඔයාට හොඳ රිවෝඩ් එකක් මේ විදිහට අපට බලා ගන්න පුළුවන් හම්බෙනවා. උතුරු බ්ලොක්ස් ටික මට මේ විදිහට දාන්න හැකියාවක් නැහැ. මොකද මම මේ විදිහට මේව කරලා තියෙන නිසා. ඉතින් මේ වෙලාවේදී ඔන්න ඔය විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ප්ලේ වෙනවා. ඉතින් මේ ප්ලේ වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ ප්ලේ වීමෙන් පස්සේ ඔයාට නැවතත් ඔයාට ගේම් එක ප්ලේ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඇත්තෙම කියනවා නම් ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ගේම් එක ප්ලේ කරාට පස්සේ ඔයාට අර මම කලින් කිව්ව විදිහට ස්ටෙප් ටික ෆලෝ අප් කරගෙන ගියොත් ඔයාට පුළුවන් අර මම කියපු ඩොලර් 10 ඇත්තෙම කියනවා නම් අරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද කියලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක. එහෙම නැත්නම් මේ ෆ්‍රී කෑෂ් කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා ඔයාට හරියටම විත්ඩ්‍රෝවල් එකක් දාගන්නේ කොහොමද කියලා අපි ඊළඟට කතා කරන්නයි යන්නේ. ඉතින් එහෙනම් අපි නැවත අපේ ඩෙස්ක්ටොප් එකට අපි නැවතත් යමු. රයිට්, ඉතින් දැන් ඔයා දැක්ක කොහොමද කියලා මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ. ඒක තමයි ඔයා ගේම්ස් ප්ලේ කරලා earn කරන්නේ කොහොමද කියලා ඔයා දැන් දැනගෙන ඉන්නේ. ඉතින් ඒවම තමයි ඔයාට දැන් මම යන්නේ මෙන්න මේ විදියට ඔයාට ඒ වගේම තමයි විශේෂව මතක් කරගන්න ඕනේ මෙතන තියෙන ඔෆර්ස් වල තියෙන ඕනම දෙයක් ඔයාට කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මම යන්නේ කෑෂ් අවුට් එක කොහොමද කරගන්නේ කියලා දෙන්න. කෑෂ් අවුට් එක කරන්න ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන කෑෂ් අවුට් වලට ගියාට පස්සේ ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඇත්තම කියනවා නම් මෙන්න මේ විදියට ෆ්‍රී කෑෂ් විත්ඩ්‍රෝවල් එක PayPal වලට ගන්න පුළුවන්. ඒ වගේම Bitcoin වලින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් Visa වලට ගන්න පුළුවන්. Amazon වලින් ගන්න පුළුවන්. මේ විදිහට ගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඉතිං ඒවම තමයි මෙන්න මේ ආකාරයට මන්නවාට රෙකමන් කරන්න ඇත්තම කියරවන පේපැල් හරහ ලබාගන්න එහම නැත්තම් බිට්කොයින් හරහ ගන්න පුළුවන්න ගොඩක් වටින ඉතින් එහම නැත්තම් වාට පුළුවන් ගි් කාඩ් දිරවට ගන්න පුළ Amazon ගි් කාඩ් දිට එම නැත්තං Google Play ගි් කාඩ් දිර ගන්න පුළුවන් හැකියාවදින Apple ගි් කාඩ් දිර ගන්න පුළුවන් හැකියාවත්තින මේ ඕනම ක්‍රමයකින් වාට සල්ලි මාරු කර ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඉතින් ඒක ඉතින් අනිවාර්යෙන්ම ඔයා මේ විදියට ෆලෝවප් කරලා අනිවාර්යෙන්ම මේ විදියට කටයුතු කරන්න අමතක කරන්න එපා ඉතින් හරි ඉතිං ඒ වගේම තමයිවා පේපෑල් වලට ගියාට පස්සේ මේ විදියට ඕට පේපෑල් එකට $5 10 20 30 මේ විදියට වාට කෑෂ් අවුට්ටේ කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඉතින් ඇත්තෙම කියනවනම් ඔයා මේ විදියට පේපෑල් account එක හදලා තියෙන ඊමේල් එකෙන්ම ඔයාට පුළුවන් නම් මෙන්න මේ account එක හදන්න එහෙම නැත්නම් free cash account එක හදන්න ගොඩක් ලේසියෙන් ඔයාට මේකේ payment එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේකත් follow up කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් යමුද ප්ලට්ෆෝර්ම් එක ඉතිං මේ විකින් ඇත්තම ගෙනවන රිවෝඩ්ස් ගොඩක් දෙන ප්ලට්ෆෝර්ම් එක ඉතින් ඒවක්ම තමයි ඊළඟට මංවාට කියල දෙන්නේ මෙන මෙත රිවෝඩ්ස් කියන තැනට ගියාට පස්සේ වාට මෙන්න මේ විදියට ෆලෝවප් කරෝතින් වාට පුළුවන් ටීට එක ෆලෝවප් කරෝතිම කොයින්ස් 10ක් ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඇත්තම ගෙනවන කොයින්ස් ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඉතින් හරි ඊළඟට මංවාට කියලා දෙන්නේ ඇෆිලියේට් එක ගැන ඇෆිලියේට් වලට ගියොත් පස්සේ වාට පුළුවන් 130ක කමිෂන් එකක් වාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ විදියට රිෆර් කරෝතින් ඇත්තෙම කියනවා කවුරු හරි රිෆර් කරෝතින් වාට පුළුවන් රිෆර් බෝනස් එක විදියට ඇත්තෙම කියනවා නම් වාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා 130ක කමිෂන් එකක් එක්ක වාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඇත්තෙම කියනවා නම් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් වාට අමතක කරන්න එපා. ඉතින් ඇත්තෙම කියනවා නම් ගොඩක් ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයත් try කරලා බලන්න. මම වගේම ඇත්තෙම කියනවා නම් මේ වගේ වෙබ්සයිට් වලින් වැඩ කරලා එමුම තමයි සල්ලි හම්බ කරන්න අනිවාර්යයෙන්ම ඔයා දෙපාරක් හිතන්න එපා. ඉතින් ඇත්තෙම කියනවා නම් ඔයා පොඩ්ඩක් try කරලා බලන්න. ඔයාගේ කැපවීම මත අනිවාර්යයෙන්ම ඔයාට හොඳ ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඇත්තෙම කියනවා නම් e-money කියලා කියන්නේ අද සල්ලි දාලා හෙට සල්ලි ගන්න පුළුවන් විදියක් නම් නෙමෙයි. මොකද කිසිම කෙනෙක් ඇත්තෙම කියනවා නම් අපට නිකන් සල්ලි ලබා දෙන්න සූදානම් ඉන්නේ නැහැ. ඉතින් ඒක නිසා සාමාන්‍ය දෙයක් අපට කරන්න වෙනවා. ඉතින් ඒ නිසා ඔයා පොඩි කැපකිරීමක් සිද්ධ කරෝතේ ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකකින් එහෙම නැත්නම් මෙන්න මේ ප්ලැට්ෆෝම් එක යූස් කරලා හොඳ ගාණක් හම්බ කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ගොඩාක්ම ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා මම නම් හිතනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ වගේ අලුත්ම සල්ලි හම්බ කරන්න පුළුවන් මෙතඩ්ස් ඒ වගේම තමයි අලුත් අප්ඩේට්ස් මෙන්න මේ දේවල් ගැන දැනගන්න අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි notification bell එකත් click කරලම තියාගන්න. ඉතින් ඒ විදිහට තියාගත්තොත් මම අප්ලෝඩ් කරන සැනින් ඔයාලා ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි කමෙන්ට් එකක් දාන්න. ඇත්තම කියනවා නොදන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම ඒ වලට reply කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා කියන ගමන්ම ඉතින් අදට මම වීඩියෝ එක නවත්තන්නයි සූදානම් වෙන්නේ. තවත් දවසක මේ වගේ අලුත් සල්ලි හොයන්න පුළුවන් මෙතඩ් එකක් ගැන කතා කරන්න තවත් දවසක එහෙනම් අපි එකතු වෙමු. එහෙනම් ඉතින් අදට මම වත් එක්ක සමුගන්නවා. ඔයාලා හැමෝටම සුවදායි සතියක් කියන ගමන් අදට මම වීඩියෝ එක නවත්තනවා. ඔයාලා හැමෝටම සුවදායි සතියක්.